ඇයි මේ කෑ ගහන්නේ? ඇදිරි නීති කියලා දන්නේ නැතුවද? හිරගෙවල් පේන්නේ නැතුවද? බැටන් පොළු පේන්නේ නැතුවද? 31 ගානට ගුටි කාලා තියෙනවා. හැබැයි පෞද්ගලික කිසි දෙයක් ඉල්ලලා නෙමෙයි. පන්සලේ හිටියා නම් මිනිස්සු තෙලෙන් කරන හොඳට කන්න දෙනවා. කාලා ඉන්න තිබ්බා. ඇයි මෙව්වට වෙලා ඉන්නේ? මට අරයි යන්නද? ඔබතුමාට අරයි යන්නද? හිතන දේ වෙන්නෙත් නෑ, වෙන දේ හිතා ගන්නත් බෑ නේ. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකෙ හොඳට මතක තියාගන්න, කිසි දෙයක් ගැන ප්‍රතිරූප ගොඩනගාගෙන ඉන්න එපා. ප්‍රතිරූප කියන ඒවා හරි ඉක්මනට නැති වෙලා යනවා. බලාපොරොත්තු කියන ඒවා හරි ඉක්මනින් නැති වෙලා යනවා. මේ ලෝකේ හැම එකක්ම තාවකාලිකයි. බුදුවරු දේශනා කරන්නේ මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. හැම තප්පරයක් ඇතුළතම ඒක පුද්ගලයෙක් වශයෙනුත් වෙනස් වෙනවා. භෞතික දේවල් රටක් ලෝකයක් වශයෙන් හැම වෙලේම හැම දෙයක්ම වෙනස් වෙනවා. අවසාන දේ පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. අකම්පිතව ජීවත් වෙන්න හෙල්ලෙන්න එපා.